ආයුබෝවන් පිළිලි පිළිගන්නවා ලංකා.com YouTube channel එකට. ඔන්නයාලුනේ තවත් රැකියා අවස්ථා වීඩියෝ එකක් වලට රංගාවා. ඔයාලා තම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දෙමු subscribe කරලා තියාගන්න. channel එකට වීඩියෝ එකක් දාපු ගමන් දැනගන්න එතන තියෙන පුංචි bell icon එක active කරගන්න. වැඩිකට අනතු යාලුනේ වීඩියෝ එකට යා වීඩියෝ හොඳට like කරලා යන්න අමතක කරන්න එපා. අදත් මම ඔයාලට ආයතන 6කින් රැකියා අවස්ථා කීපයක් කරන් ආවා. අපි බලමු යාලුනේ මොනවද තියෙන රැකියා අවස්ථා කියලා. බොරලස් ගමුව මාක්ස් නිෂ්පාදන කර්මාන්ත ශාලාවකට වයස අවුරුදු 17 අතරස් පහත් අතර ඉරිම අය පදවා ගන්න කියලා තියෙන යාළුවනේ. ආහාර නොමිලේ නවතින් සහිත කියලා තියෙනවා. තියාලුනේ මාසකට රුපියල් 45000ක වැටුපක් ලබා ගන්න පුළුවන් කියලා තියෙනවා. තියාලුනේ නවතින් තියෙන හිඟ දිවෙන්නේ ඕනෑම ප්‍රදේශයකින් පෙන්නන ප්‍රීමිකෙන් අයට මේ ජොබ් එක කරගෙන යන්න පුළුවන්. තියාලුනේ ඔයා මේකෙන අවධානය යොමු කරනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේ ෆෝන් නම්බරවලට කතා කරන්න. 0.7.0.59.17.342 කියන දුරකට රංගේ කම්තලා ඔයාට පුළුවන් මේ ගැන සියලුම වැඩි විස්තර දැනගන්න. අපි මේ යාළුනේ අනිත් රැකියා ආයතනය වෙත රෝහල් ඇබැර්තු දින යාළුනේ පුද්ගලික රෝහල් ඇබැර්තු වෛද්‍ය සහායිකා දුරකට ක්‍රියාකරු එදියන් එද සහායක ලෙඩ්ඩු බලා ගන්න පිළිසිදු කරන්න මුල්තන්ගේ සහායක සහායිකාවන් යෝගී යාළුනේ තනතුරු සඳහා රෝහල් ඇබැර්තු තිනවා. ආහාර පාන නවතන පාසුකම් සමගින් නිලැඳුම් සැපේ කියලා තියෙනවා යාළුවනේ. වැටුප රුපියල් 45000 අතර වැඩි වැටුපක් ලබා ගන්න පුළුවන් කියලා තියෙනවා යාළුවනේ. තරතුරු මත තමයි මේ වැටුප වෙනස් වීම සිද්ධ වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයා මේ ගැන අවධානය යොමු කරනවා නම් ඔයාට පුළුවන් මෙන්න ෆෝන් නම්බර වලට කතා කරලා බලන්න. 076632 කියන දුරකට අංකෙට හෝ 071 043 0741 කියන දුරකට අංකෙට අමතලා ඔයාට පුළුවන් මේ ගැනත් සීලම විස්තර දැනගන්න. අපි මේ යාළුවනේ අනිත් රැකියා ආයතනය වෙත රැකියා අබැර්තු දින යාළුවනේ දීප ව්‍යාප්ත නව ශාඛා කිහිපයක් සඳහා කඩිනමින් මුදලාගෙන සිදු කරේ කියලා කුරුණෑගල, මහනුවර, බොදුල්ල, අනුරාධපුර, කෑගල්ල, අම්පාර, ගාල්ල කියන ප්‍රදේශවල තමයි යාළුවනේ මේ රැකියා අබැර්තු තියෙන්නේ. ඉතින් රුපියල් 55000 වැඩි වැටුපක් මාසිකව ලබා ගන්න පුළුවන් කියලා තියෙනවා. ඔයාලුනේ ඕ ලෙවල් ඒ ලෙවල් ඉවර කරලා රැකියාව කොහෙ නම් ඉන්නම් ඔයාට පුළුවන් මෙන්න මේ ෆෝන් නම්බර් වලට කතා කරන්න හරි WhatsApp කරලා ඔයාගේ ස්ථිතිය ටික දැනගන්න හරි පුළුවන්. 0778 299 405 කියන දුරකට අංකයට හෝ 0776 69 609 කියන දුරකට අංකයට අමතලා ඔයාට පුළුවන් මේ ගැන සීලුම් වැඩි විස්තර දැනගන්න. අපි මේ යාළුනේ අනිත් රැකියා ආයතනය වෙත කර්මාන්ත ශාලාවේ බෙත්තු දින යාළුනේ නිෂ්පාදන ලේබර් නිෂ්පාදන සහායක යන්ත්‍ර සහායක ඇසුරුම් වංශ වලට තමයි යාළුවනේ බඩවා ගන්න කියලා තින්නේ. කටාන පිටි කර්මාන්ත ශාලා වලට තමයි යාළුවනේ මේ රැකියාව බැතු දින්නේ. විහාළුනේ වයස අවුරුදු 18-54 ගෑනු පිරිමි දෙපාර්ශ්වයෙන් බඩවා ගන්න කියලා තිනවා. ඒ වගේම යාළුවනේ මාසික වැටුප රුපියල් 55000 වැඩි වැටුපක් ලබා ගන්න පුළුවන් කියලා ඥාන සඳහන් කරනවා. ඔයා කැමති නම් යාළුවනේ දිනකට මේ වැටුප ලබා ගන්නත් පුළුවන්. ඒකට යාළුවනේ දිනකට 1400ක් හෝ 2004 තමයි යාළුවනේ වැටුපක් හම්බෙන්න ඇති. කියන්නේ තනතුරු මත තමයි යාළුවනේ එතන ඒ වැටුප වෙනස් වීම සිද්ධ වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයා මේක අවධානය යොමු කරනවා නම් ඔයාට පුළුවන් මෙන්න ෆෝන් නම්බර කතා කරන්න. 0706 0705 505 කියන දුරකට අංකයට හෝ 0706 0705 505 කියන දුරකට අංකයට අමතලා ඔයාට පුළුවන් මේ ගැන සීලුම විස්තර දැනගන්න. අපි මේ යාළුවනේ අනිත් රැකියා ආයතනය වෙත නුවර පල්ලකලේ ප්‍රදේශයේ යාළුවනේ නිෂ්පාදන කර්මාන්ත ශාලාවට තමයි මේ බදවා ගැනීම සිද්ධ කරන්නේ. වයස අවුරුදු 18-35 ගැහෙන පිරිමි දෙපාර්ශ්වයෙන් බදවා ගන්නවා කියලා තියෙනවා යාළුවනේ. මාසික වැටුප රුපියල් 55000ක් කියලා තියෙනවා. එතකොට ඔයා දිනකට වැටුප ලබා ගන්නවා දිනකට රුපියල් 2000ක වැටුපක් ලබා ගන්න පුළුවන් කියලා තියෙනවා. තියාලුනේ ලේබල් ඇසරුම් නිෂ්පාදන සහායක අන්තර් සහායක කියන තනතුරු වල තමයි මෙයාල බදවා ගන්නවා කියලා තියෙන්නේ. තියාලුනේ ඔයා මේ ගැන අවධානය යොමු කරනවා නම් ඔයාට පුළුවන් මෙන්න ෆෝන් නම්බර වල කතා කරන්න. 0706 0705 504 කියන දුරකට නම්කට හෝ 0706 0705 405 කියන මේ දුරකට නම්ක වලට අමතලා ඔයාට පුළුවන් මේ ගැන සීලුම් වැඩි විස්තර දැනගන්න. තියාලුනේ මම ඔයාලට අද ගෙනාවු රැකියා අබැර්තු ටික අපි බැලුවා. ඒ වගේම යාළුනේ ඔයා මෙතන තියෙන ඔයා කැමති ජොබ් එකකට ඔයාට පුළුවන් මේ ෆෝන් නම්බර වල කතා කරලා විස්තර දැනගෙන ඒ ජොබ් එකට සීන සබය කරගන්න. තියාලුනේ තවත් එක අවස්ථාව වීඩියෝ විශාල සංඛ්‍යාවක් තියෙනවා YouTube channel එකේ. ඒවත් කතා කරලා බලලා ඔයාලා කැමති ඔයාට හොඳ වැටුපක් ලබා ගන්න පුළුවන්. හොඳ නවතන් පාසුකම් තියෙන තැනක් වගේ වෙන්නත් ඕනි. ඉතින් ඒ වගේ හැම සුදුසුකම් බලලා ඔයාට පුළුවන් මේ සීලම ජොබ් වලට කතා කරලා විස්තර දැනගන්න. ඉතින් යාළුවනේ ඔයා ජොබ් සීනස් සලහ කරගෙන ඔයාගේ ජීවිතය ජය ගන්න
මහගුවත්තලක කරේත නම වීඩියෝ ටික එන යාලුවනේ අපි තවත්‍රක අවස්ථාව විඩියෝ ගැම්පි හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.